හැම දිනකටම සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ JETA මේක YouTube channel එකත් එක්ක. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කුඩා දේවල් ලොකු කරලා බලන්න පුළුවන් මේ වගේ කාචයකට අවශ්‍ය ප්‍රමාණයට වෙනස් කරගන්න පුළුවන් ස්ටෑන්ඩ් එකක් හදාගන්න ආකාරය. මේ කාචයට තමයි දැන් අපි ස්ටෑන්ඩ් එක හදාගන්නේ. මේක ග්‍රෑම් 250ක බරක් තියෙන කාචයක්. දැන් අපි හදාගන්න ස්ටෑන්ඩ් එකේ බේස් එකට මේ යකඩ ප්ලේට් එක අරගෙන තමයි හදාගන්නේ. මෙතන තියෙන මේ සිතුරට තදින් නට්ටයක් ඇතුල් කරගෙන තමයි තියෙන්නේ. උඩ පැත්තට වොෂර් එකක් අලවගෙන තියෙන්නේ. මේ නට් එකට හයි කරගන්න මේ කෑල්ල තීන්ත ස්ප්‍රේ ගන්න එකක හෝස් එක හයි කරන එක තමයි අරගෙන තියෙන්නේ. දැන් මෙතනට හයි කරගන්න යකඩ බාර් එක පරණ ප්‍රින්ටර් මැෂින් එකකින් ගලවාගත් එකක්. ප්‍රින්ටර් මැෂින් වල ඇතුලේ මේ වගේ යකඩ බාර් කීපයක්ම තියෙනවා. මේ යකඩ බාර් එක ප්‍රින්ටර් එකෙන් ගලව ගන්නකොටම පින් ලොක් වොෂර් එකක් තියෙනවා. එතනට මේක මේ විදිහට දාගන්නවා. ඊළඟට මේක උඩින් ස්පීන් එකක් දාලා ඒ ස්පීන් එක පින් ලොක් වොෂර් එකකින් ලොක් කරගන්න මේ බාර් එකේ මෙතන යකඩ කපන කේසකින් වටේට පොඩි කාණුවක් කපාගෙන තමයි තියෙන්නේ. දැන් අපි මේ ස්පීන් එක යකඩ බාර් එකේ පහළ කෙළවරට මේ විදිහට දාගන්නවා. මේ ස්පීන් වොෂර් එකෙන් තමයි ස්පීන් එක පහළට කරලා ලොක් කරගන්නේ. ඊළඟට මේ ස්පීන් වොෂර් එක අපි යකඩ කපන කියත් පටියෙන් කපාගත්ත කාණුවට හිරවෙන විදිහට පහළට තද කරගන්නවා. දැන් මේ යකඩ බාර් එක ස්ටෑන්ඩ් එකේ බේස් එකට හයි කරගත්ත නට් එකට මේ විදිහට තද කරගන්නවා. ස්ටෑන්ඩ් එකේ බේස් එකට මේ යකඩ බාර් එක හයි කරගත්තාම මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේක ලේත් මැෂින් එකකින් ලියවගත්ත එකක්. හරස් අතට එන යකඩ බාර් එක මෙතන සිදුරට තමයි දාගන්නේ. බේස් එකට හයි කරලා තියෙන යකඩ බාර් එක මේකේ තියෙන සිදුරට තමයි දාගන්නේ. ලේත් මැෂින් එකකින් හදාගත්ත මේ කෑල්ල එක නට් එකක් පැත්තෙන් තද කරනකොට කෙලින් අතට තියෙන යකඩ බාර් එකත් හරස් අතට තියෙන යකඩ බාර් එකත් එකම ප්‍රමාණයට තද කරගන්නත් බුරුල් කරගන්නත් පුළුවන් වෙනවා. හරස් අතට එන යකඩ බාර් එක මෙතන තියෙන සිදුරට මේ විදිහට තමයි දාගන්නේ. දැන් අපි මේක බේස් එකට හයි කරගෙන තියෙන යකඩ බාර් එකට මේ විදිහට දාගන්නවා. අපට අවශ්‍ය දුර ප්‍රමාණය වෙනස් කරගන්නත් කාචය සහ LED බල්බ් එක හයි කරගන්නත් තමයි මේ තඹ බටය අරගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ එකම තඹ බටයක්. මේ බටය හරස් අතට තියෙන යකඩ බාර් එකට තද කරගන්න හදාගෙන තියෙන්නේ. බවුට් එලිමන්ට් එකක බිට් එක හයි කරන ඇන දෙකක් දාන්න පුළුවන් කොටස ඇතුළට බටය දාගෙන බටය හිර කරගන්න අවශ්‍ය තැනින් සිදුරක් විදගෙන ඒ සිදුර තුලින් යකඩ බාර් එකට හිර වෙන විදිහට පොඩි බෝල්ට් ඇනයක් දාගෙන තමයි තියෙන්නේ.
මේ විදිහට ස්ටෑන්ඩ් එක හදාගත්තාම කාචේ උස ප්‍රමාණය, දුර ප්‍රමාණය සහ අවශ්‍ය කෝණයේ ප්‍රමාණය අපට අවශ්‍ය විදිහට පහසුවෙන් වෙනස් කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු LED බල්බ් එක මේ ස්ටෑන්ඩ් එකට හයි කරගන්න ආකාරය. මෙතනදී අරගෙන තියෙන්නේ 12 volt LED බල්බ් එකක්. මේ LED බල්බ් එක හරස් අතර තියෙන යකඩ බාර් එකට දාලා තද කරගන්න හදාගෙන තියෙන්නේ. මීට කලින් තඹපටේ තද කරගන්න අරගත්ත බෞත් එලිමන්ට් එකක බිට් එක හයි කරන කොටසක් අරගෙන ඒක LED බල්බ් එකේ හයි කරගෙන තමයි තියෙන්නේ. මේ විදිහට LED බල්බ් එක හදාගත්තාම අපට ආලෝකය අවශ්‍ය වන තැනට මේ LED බල්බ් එක පහසුවෙන්ම හරවා ගන්න පුළුවන් වෙනවා. අපි මේ විදිහට හදාගත්ත LED බල්බ් එක දැන් ස්ටෑන්ඩ් එකට මේ විදිහට දාගන්නවා. දැන් අපට ආලෝකය අවශ්‍ය පැත්තට මේ LED බල්බ් එක පහසුවෙන් හරවා ගන්න පුළුවන් වෙනවා. මේ කාචයෙන් හරියාකාරව පහසුවෙන් ප්‍රයෝජනය ලබා ගන්න තමයි අපි මේ ස්ටෑන්ඩ් එකට LED බල්බ් එකකුත් හයි කරගෙන හදාගත්තේ. මෙතනින් තමයි මේ කාචය ස්ටෑන්ඩ් එකට හයි කරගන්නේ. දැන් අපිට තියෙන්නේ මේ කාචය මේ විදිහට හයි කරගන්න විතරයි. දැන් අපිට මේ කාචයෙන් අපට අවශ්‍ය විදිහට බොහොම පහසු ආකාරයට ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් වෙනවා. දැන් LED බල්බ් එකට අවශ්‍ය DC 12 volt කරන්ට් එක ලබා දුන්නාම මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි හදාගෙන ඉවර වුණ කාචයක් සම්බන්ධ කරන්න අවශ්‍ය ස්ටෑන්ඩ් එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලාටත් මේ වගේ දෙයක් හදාගන්න අවශ්‍ය වුණොත් මේකෙන් අදහසක් අරගෙන ඔයාලා ළඟ තියෙන දේවල් වලින් මේ වගේ දෙයක් හදාගන්න. අපට අවශ්‍ය තවත් දෙයක් හදාගන්න ආකාරය බලන්න JETA YouTube channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න.